කල්කි කතාව අපි ගොඩක් ආදරෙන් බලන ලස්සන කතාවක්. ඉතින් මේ කතාවේ සුපිරිම එපිසෝඩ් ටිකක් තමයි ඉස්සරහට එන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මොකද මේ කතාවේ ඉදිරියට වෙන්නේ කියලා. ඉතින් ලොකු සටනකට තමයි සැරසෙන්නේ අනුමස්ලා. ඉතින් ජෝන්ව ඉවර කරන්න හතර වටෙන්ම කට්ටිය සෙට් වෙනවා. ඒ කියන්නේ තමන්ගේ දූ පවා රොකිත් එක්ක, රොකී කියන්නේ රොකීගේ මල්ලිත් එක්ක එකතු වෙන, ඒ අනුමස් එක්ක එකතු වෙන්න තමයි try කරන්නේ. ඒත් අනුමස්ට කිසිම වෙලාවක එහෙම එකතු වෙලා ගේමක් ගහන්න ඕන නෑ කියලා අපිට පැහැදිලි වෙනවා. නමුත් ශකිරා හිතන්නේ මෙතෙන්ට අනුවස් අනිවාර්යයෙන්ම එකතු වෙයි කියලා. නමුත් ඔයාලා හොඳට දන්නවා මේ පොලිස් ඉන්ස්පෙක්ටර් කාගේ කෙනෙක්ද කියලා. ඉතින් බිනර මරන්න මූලික හේතුව වුණේ චාලි. චාලිගේ ඕඩර් එකට තමයි ඉන්ස්පෙක්ටර් මෙතෙන්දි බිනරව මරන්නේ. ඉතින් මොනවා වුණත් අපිට බලා ගන්න පුළුවන් ඉදිරියේදී ජෝන්ටයි ජෝන්ගේ සහායිකාවටයි වෙන ඉරණම මොකද්ද කියලා. මොකද මේ කතාව වෙනත් අතකට තමයි දැන් හැරෙන්න යන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. චැනල් එක සබ්ස්ක්‍රයිබ්.